ටෙක් ගැන හොයන ඔයාලව අයිබෝන් කියලා පිළිගන්නවා කිංමිනුක්ස් දින තවත් අලුත් වීඩියෝයකට. අද යාළුවනේ මම ඔයාලට ගෙනාවේ Alcatel U3 3G ෆෝන් එකක්. යාළුවනේ මම ඔයාලට මේ වීඩියෝ එක මීට කලින් ගේන්න හිටියේ. මට මේක ගේන්න බැරි වුණා. මම මේක ගේන්න හිටියේ යාළුවනේ මාස 3කට විතර කලින්. මේ කවේක මට මගේ අතින් නැති වුණා. මම මේක ඕස්ට්‍රේලියාවෙන් ගෙන්න ගත්තේ. යාළුවනේ මම ඔයාලට ඒක මාස 3කට කලින් තිබ්බනම් මම ඔයාලට ඒ වීඩියෝ ඉක්මනට ගේනවා. ගේන්න බැරි හින්දා තමයි ටිකක් පරක් වුණා. මේක කවේකත් මගේ අතින් නැති වුණා. ඒ වුණාට මට මේ ෆෝන් එක ඒ විදිහට මම අන්බොක්ස් කළේ නෑ. එහෙනම් අපි මේක අන්බොක්ස් කරලා බලමු. මේකේ ස්ටිකර් එකක් තියෙනවා. මේ ස්ටිකර් එක ගලවන්න ඕනේ. යාළුවනේ මෙහෙම ගලවුවම මේක මෙහෙම තියෙනවා. මම ඔයාලට මේකේ පුළුවන් වුණොත් ලින්ක් එකක් දාන්න ලංකාවේ ඔන්ලයින් shopping වල ගන්න තියෙන තැන් description එකේ. මේ තියෙන යාළුවනේ මේකේ charging adapter එක. මේ තියෙන යාළුවනේ මේකේ charging cable එක. මේ තියෙන යාළුවනේ අපේ ෆෝන් එක. මේක බැටරි එක තියෙන්නේ box එක ඇතුලේ. මේ තියෙන බැටරි එක Alcatel බැටරි එකක්. මේ තියෙන යාළුවනේ මේ ෆෝන් එක අපේ. ඒක ඇතුළට කිසිම SIM අපි දාන්න ඕනේ SIM එකක්. SIM dual SIM වල. මේක dual SIM නෙමෙයි යාළුවනේ එක SIM එකයි දාන්න පුළුවන්. මෙතන තමයි යාළුවනේ බැටරි එක දාන්න පුළුවන්. මේ තියෙන මේක කැමරා එක. මේ තියෙන යාළුවනේ මෙමරි කාඩ් එක දාන්න තියෙන්නේ මෙතන. ඔයාලට මම යාළුවෝ SIM එකකුත් දාලා පෙන්නන්නම්. ඊට කලින් මම බලනවා යාළුවනේ මේක charge වෙලාද තියෙන්නේ අපි charge කරන්න ඕනේද කියලා. මම මේ විදිහට බැටරි එක දාගන්න හරියට pin එක set කරලා ඊට පස්සේ back cover එක දාගන්න. යාළුවනේ මේක on වෙන්නේ නැහැ. මම ඔයාලට මේක charge එකට ගහලා පෙන්නන්නම්. යාළුවනේ ඔන්න මම මේක charge කරන්න ගෙනාවා. අපේ මේ adapter එක මේ charging නේ cable එකට ගහන්න ඕනේ USB cable එක මේ adapter එකට. මම මේ cable එක අරගෙන ගහන්නේ අපේ ෆෝන් එකේ තියෙන යට තියෙන charge කරන එක. ඔන්න යන මේක ගැහුව ගම ඔන්න එනවා. යාළුවනේ මේ charge එක දීවයි මම ඔයාලට charge කරලා පෙන්නන්නම්. යාළුවා ඔන්න යාළුවනේ මම මේ ෆෝන් එක charge එකෙන් ගලවගෙන ආව on කරන්න. සාමාන්‍ය Android ෆෝන් එකක් on වෙනා වගේ තමයි යාළුවනේ මේක on වෙන්නේ. ඔන්න යාළුවනේ මේ ෆෝන් එක on වුණා. මේක යන්නේ අපි අර ස්විප් කරන්න තියෙන්නේ පාස්වර්ඩ් එක දාලා නැති ඉඳලා මම ඔයාලට යාළුවනේ කියන්නම් මේක about මේ ෆෝන් එක version එක මොකක්ද මේ ෆෝන් එක ගැන.
යාළුවනේ මේ ෆෝන් එක 3G ෆෝන් එකක් අපිට 4G කරගන්නත් පුළුවන් මං හිතන්නේ මේකේ අප්ඩේට්ස් එන්නේ මෙතන මේ ස්ටැටස් මේ ලීගල් ඉන්ෆර්මේෂන් එක අපි ඒක බලමු මේ යාළුවනේ මේකේ ලයිසන් Google legal එක තියෙන්නේ system web viewer license wallpapers මේ තියෙන්නේ යාළුවනේ මේක Android version එක 6.0 ඒ කියන්නේ marshmallow මේ Android මගේ Android security patch level එක දාලා තින්නේ මේ ෆෝන් එකේ 2018 ජූනි 5 මේක base band version එක 6580 kernel version එක 3.18.19යි plus build number එක 0.1.2.1 මේක develop වෙලා තියෙන්නේ තියෙන එක develop option එක යාළුවනේ මම ඔයාලට මේ ෆෝන් එක Wi-Fi එකකට කනෙක්ට් කරලා පෙන්නන්නම් 4G Wi-Fi router එකකට ඔන්න යාළුවනේ Wi-Fi කනෙක්ට් වුණා මම යාළුවනේ දැන් ඔයාලට කියලා දෙන්නම් මේකට මේ wallpaper එකක් දාන්නේ කොහොමද කියලා අපි යාළුවනේ long touch කරගෙන ඉඳලා මෙතන එනවා widgets wallpaper කියලා අපි මෙතන widgets එකක් දාගන්න ඕන widgets වලට ක්ලික් කරන්න මේ තියෙන්නේ මේ වල එකක් ඔයාලා තෝරගන්න කැමති එකක් මම මෙතන wallpaper ගන්න ඔයාලට කිව්වා wallpaper එකක් දාන්නේ ඔයාලා කැමති wallpaper එකක් දානවා ඔයාලගේ photos වලින් එතන යාළුවනේ මගේ එන allow කරන්න ගිය එකක් ඒක allow කරනවා ඔයාලගේ ඕන ෆොටෝ එකක් දාගන්න පුළුවන් මම මෙතන දාන්නේ මෙන්න මේ ලයිට් හවුස් එකක් වගේ තියෙන wallpaper එක අපි යාළුවනේ දැන් wallpaper එක දාගන්න විදිය වල දන්නවා මම ආට යාළුවනේ sim එකකුත් දාලා පෙන්නන්නම් යාළුවනේ මම දැන් ඔයාලට පෙන්නන්න යන්නේ මේ කැමරාව කොයිතරම් qualityද කියලා යාළුවනේ මම මෙතන picture එකක් අරගෙනම ඔයාලට පෙන්නන්න යාළුවනේ මේ තියෙන මම මේ දැන් ගත්ත ෆොටෝ එක මගේ ස්මාර්ට් වොච් එකේ ගත්ත ෆොටෝ එක ඔයාලා දැන් දන්නේ නැති මේ ෆොටෝ එකේ ක්වොලිටි එක කොයි වගේද එන්නේ කියලා ඔයාලට යාළුවනේ දැන් මම පෙන්නන්නම් මේ කැලෙන්ඩර් එක කොහොමද කියලා මේකේ අපි ඩේට් එකයි ටයිම් එකයි හරියට හදාගමු මේකේ ඩේට් එක තියෙන්නේ ඩේට් එකයි ටයිම් එකයි හරිය යාළුවනේ ඔයාලට දැන් මම පෙන්නන්න මේක සිම් එකක් දාලා යාළුවනේ මම සිම් එකක් දානවා මේකට මම ඉස්සෙල්ලා ඔයාලට මේක ගද්දිම පෙන්නුවා මේක සිම් එක දාන්න තැන එතනට මම සිම් එක දානවා යාළුවනේ සිම් එක මම දාගත්තා සිම් එක දාලා මේ ෆෝන් එක රීස්ටාර්ට් කරන්න ඕනේ පවර් ඕෆ් බටන් එකෙන් එතකොට තමයි යාළුවනේ සිම් එක වැඩ කරන්නේ මම රීස්ටාර්ට් කරලා ඔයාලට මේක පෙන්වන්න කලින් දැන් මේ තියෙන යාළුවනේ ඇලර්ට් එනවා ඉතින් ඩයලොග් කියලා වැටෙනවා මේ සිම් එක දාලා තියෙන ඉඳ දැන් මම මේ බෑක් එක සෙට් කරනවා මේ යාළුවනේ ඉන්ටර්නෙට් ඔන් කරන්න එතන තියෙන්නේ මේ ඩයලොග් කියලා එතන උඩ ක්ලික් කරන්න ඕනේ
එතන ක්ලික් කරාම මොබයිල් data කියලා තියෙන තැන එතන ඔන් ඔෆ් කරන්න තියෙන්නේ ඔෆ් කරා දැම්මම දැන් යාළුවනේ මම ඔයාලට පෙන්නුවා මේක data on කරගන්න off කරගන්න කොහොමද කියලා දැන් යාළුවනේ මම ඔයාලට කියන්නම් මේක Google Photos උයි මේක gallery එක ගැන මේකේ Google මේක photo save වෙන්නේ Google Photos වලයි තව මේකටම ආවේනික උන gallery එකක් තියෙනවා මේ තියෙන ඒ gallery එක මම අර ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවේ photo quality එක කොහොමද කියලා එන්නේ photo එක දැන් ඔයාලා දන්නේ නැති මේක මං හිතන්නේ මං ඔයාලට මේක ගන්න ගොඩක් විස්තර කියලා දුන්නා. අදට මං ගිහිල්ලා එන්නම්. ඔයාලගේ මං පොඩි ඉල්ලීමක් කරනවා මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් share කරන්න. ඒ වගේම ඔයාලට අදහසක් මොන හරි මේ වීඩියෝ එක ගැන තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. මං ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම් මොනිටයිස් ගන්න කොහොමද කියලා. මට මේ වීඩියෝ එකේදී කියලා දෙන්න බැරි වුණා. මම අනිත් වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාලට කියලා දෙනවා. අදට මං ගිහිල්ලා එන්නම්.